හොඳයි. දැන් අපි අද අපි අවුරෝරාගෙන් කියලා දෙන්න යන මේ කීප දෙනෙකුටම පොඩි ගැටලුවක් වෙලා තිබුණා අපේ මේ මූලික පතුරම හදාගන්න හැටි. ඊළඟට මේ ෆ්ලෙයර්ඩ් ස්කර්ට් එකට රෙද්ද නමා ගන්න විදිහ. මේක පොඩි ගැටලුවක් වෙලා තිබුණා. ඒ වගේම අලුත් අයත් ඉන්නවා. ඒ අයටත් දැනගන්නත් එක්ක අද මම මේ වීඩියෝව කරන්නේ. අපි බලමු කොහොමද මේ මූලික පතුරම සකස් කරගන්නේ කියලා. හරි. දැන් අපි මුලින්ම රෙද්දක් තෝරාගෙන අපි මේකෙදි කරන්නේ මෙන්න මෙතන නැම්මට තියාගන්න ඉස්සරහා පළුව කපනවා. මේ ඉස්සරහෙන් ඕපන් එකක් නැති එකක්. මම මූලිකම විදිහට කරන විදිහ තමයි කියලා දෙන්නේ. ඕපන් එකක් නැත්තම් ඕපන් එකක් දාන්නේ නැත්තම් අපි මේ විදිහට රෙද්ද දෙකට නමා ගන්නවා. හරි? මූලිකම පතුරම හදාගන්න මේ කරන්නේ. ඕපන් එකක් දානවා නම් අපි අඟලක් තියලා තමයි අතෑරලා තමයි මිමි ලකුණු කරන්න පටන් ගන්න. නමුත් අපි මේ නැම්මටම තියලා ඕපන් එකක් නැතුව හදන එකක් තමයි මම කියලා දෙන්නේ. ඉස්සලාම මෙන්න මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා. මේකේ තමයි අපි උර හිස ලකුණු කරන්නේ. පළමුවෙන් මේක කරන්නේ අපි කරන්නේ මේක මිම්ම ගන්නේ උර හිස දෙකට බෙදනවා අපි. උර හිස 14යි නම් දෙකට බෙදුවපම 7යි. ඒකට අපි භාගයක් එකතු කරනවා. එතකොට 7මාරයි. හරි ඒ වගේ තමන්ගේ උර හිස 14ක් හෝ 15ක් හෝ 13ක් හෝ තමන් කැමති ඒ මිම්ම අරගෙන මේ විදිහට ලකුණු කරනවා. ඊට පස්සේ අපි කරන්නේ මෙතනින් අඟලක් පහත් කරනවා. අපි අලුත් උර හිස් රේඛාව ඇඳ ගන්න අපි අඟලක් පහත් කරනවා. පහත් කරලා මෙන්න මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ මෙතන ඉඳලා මෙන්න මෙතනට ලකුණු කරපු දුරම අරගෙන පහළට ලකුණු කරනවා. ඒ කියන්නේ පපුව දක්වා උසත් ඒකමයි අපි ගන්න. පපුව දක්වා උස. ඊට පස්සේ අපි පපුවේ උස්ම තැන වටේට ටේප් එක දාලා මැනලා ඒක හතරෙන් බෙදලා වටරවුම බෙදලා ඒකට අඟලක් එකතු කරනවා. ඊට පස්සේ මේ විදිහට රේඛාවක් ඇඳලා ඒ ගණනය කරගත්ත මිම්ම මෙතන ලකුණු කරනවා. මැනලා ලකුණු කරනවා කොච්චරද කියලා. ඊට පස්සේ මේ මුදුනේ ඉඳලා බඳට උස ගන්නවා. බඳ කියන්නේ අපේ බස්ට් එකේ අර කෙට්ටුම තැන බ්‍රෙස්ට් එකට යටින් තියෙන මිම්ම. අපි හැඩ කරගන්න ඕනේ තැන. අපේ ඇඟේ එතන කෙට්ටුයි පොඩ්ඩක්. අනිත් ඇඟ වලට වඩා හැටයක් තියෙනවා. ඒතර මෙතන මුදුනේ ඉඳලා එතන දක්වා උස ලකුණු කරගෙන එක එක්කෙනාගේ වෙනස් වෙනවා. ඊට පස්සේ ඒ හරහා වටමිම්ම අරගෙන ඒ බඳ ඒ ගන්න වටමිම්ම හතරෙන් බෙදලා එකටත් අපි එකක් එකතු කරලා නැවතත් මේ වගේ රේඛාවක් ඇඳලා ඒකේ අපි ඒක මැනලා ලකුණු කරගන්න. ඊට පස්සේ අපිට ඕනේ මේ උස. මොකද බඩමිම්ම කියලාත් කෙනෙක් අහලා තිබ්බා. බඩමිම්ම නෙමෙයි අපි සායාඳින කලිසමාඳින ඉන. එහෙම නැත්තම් අපිට ගවුමක් මහනවා නම් අපිට ඒ ගවුමේ උඩ කෑල්ලේ අවශ්‍ය උස තමයි මෙන්න මෙතනට ගන්න. පැහැදිලිව ඒක මතක තියාගන්න. ඒ උස අරගෙන ඒක හරහට ගන්න ඕනේ ඉන හතරෙන් බෙදලා ඉන වට මිම්ම හතරෙන් බෙදලා ඒකටත් එකක් එකතු කරලා අර විදිහටම අපි නැවතත් මේ වගේ රේඛාවක් ඇඳලා ඒකේ මේ මිම්ම ලකුණු කරගන්න. ඊට පස්සේ මෙන්න මේකට අංශය කියලා කියන්නේ අපි මේ අංශය ලකුණු කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ අපි අත්කට නිර්මාණය කරගන්න මේ උරහිස්සේ ඉඳලා රේඛාවක් පපුව රේඛාවට ඇඳලා මේකේ භාගෙ ලකුණු කරනවා. ලේසිම ක්‍රමය තමයි මේකේ භාගෙ ලකුණු කරන්න. අපි ටේප් එක මෙහෙම තියලා ඒක දෙකට නමලා ඒ මැද ලකුණු කරගෙන එතන ඉඳලා අඟල් කාලක් ඇතුළට ලකුණු කරලා මෙන්න මේ විදිහට අඩි රූල තියලා ඒ හරහා රේඛාවක් ඇඳලා ඊට පස්සේ මේක මෙන්න මේ රේඛාව අපි මෙතනින් අත්කට හැඩ කරලා ඇඳ ගන්නවා. මෙන්න මේ විදිහට. ඊළඟ කර ලකුණු කරන්නේ මම දැන් මෙතන ලකුණු කරන්නේ සම්මත මිම්මක් අඟල් 2මාරයි පහළටත් 2මාරයි. ඔන්න අපි මූලික පතුරමේ අපි 2මාර තමයි ලකුණු කරන්නේ මේ විදිහට කොටුවක් ඇඳගෙන. ඒකෙදි අපි මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. එහෙම නැතුව අතහුරු කෙනෙකුට එහෙම අවශ්‍ය නැහැ. නිකම්ම ඇඳ ගන්නත් පුළුවන්. ඔන්න අපි ඉදිරිපස පළුව සකස් කරගත්තා. උරහිසට විතරක් අපි මැහුම් වාසි තියමු. අතටත් තියන්න ඕනේ. මම කපනකොට තියන්නම් අතටත්. එතකොට ඔන්න මැහුම් වාසි තියලා අපි කපා ගන්නවා. පහළට ඉනට අපි මැහුම් වාසි තියන්න ඕනේ. අංශයේ පැත්තට තියන්න අවශ්‍ය නැහැ. දැන් අපි තියාගෙනයි තියෙන්නේ. ඒක කපනකොට ඒක කෙලින්ම කපලා දාන්න.
අඟලක් තියලා තියෙනවා. අපි වැඩි කරන්නේ ඩාට් දානවා නම් එහෙම වැඩි කරනවා. ඒවා ඒ අවස්ථාවලදී මම කියලා දෙනවා. තව වැඩි කරනවා කියලා. එතකොට අපි මෙහුම් වාසියක් තියලා කපනවා. ඩාට් දානකොට මේක තව අඩු වෙන හින්දා දැන් මෙතනදී අපි කර මේ ගානටම කපා ගන්නවා. උරහිස්සට මෙහුම් වාසියක් තියනවා. මෙතන අතටත් අඟල් භාගික අපි මෙහුම් වාසියක් තියන්න ඕනේ. අඟල් භාගික තියලා මේ විදිහට තියලා අපිට කපලා වෙන් කරගන්න පුළුවන්. ඔන්න අපි ඉදිරිපස පළුව හදාගත්තා. ඕනම කෙනෙකුට මේක පහසුවෙන් රෙද්දෙම ඇඳලා කපා ගන්න පුළුවන්. මේ අපි මූලික පතුරම මේ. අපි පතුරම් කලාවක් නෙවෙයි කරන්නේ. මේ මෙහුමේදී අපි කරන්නේ ටේලරින් ක්‍රමයට මහන එක. මම මේ කියලා දෙන්නේ මොනවත්ම දන්නේ නැති කෙනෙකුට මූලික විදිහටම මේක කරගන්න අවශ්‍ය කෙනෙකුට කරන්න. ඊළඟට අපි පිටිපස පළුව නිර්මාණය කරගන්නේ. අපි රෙද්ද නිර්මාණය කරනවා නම් පිටිපස ඕපන් කරනවා නම් ඕපන් එකක් තියෙනවා නම් අපි අඟලක් විතර මෙහාට කරලා තමයි ගන්නෙ. මේ නැම්මෙන් හරි එතකොට අපි නැම්මට තියන්නේ නැහැ. බලවාටි දෙකට තියලා මෙතනින් අඟලක් විතර ඇතුළට කරලා තමයි අපි මේක ඇඳගන්නේ. නමුත් දැන් අපි පිටිපස්ස ඕපන් එක තියන්නේ මේ මොනවත්ම නොදන්න කෙනෙකුට කියලා දෙන හින්දා එහෙම අයට මේක අපි පිටපත් කරගන්නවා. මේක මේ විදිහට පිටපත් කරගන්නවා. කර ලකුණු කරන්නේ නැහැ අපි. පිටිපස්සේ කර වෙනම අඳිනවා. මේක මේ විදිහට අපි ඇඳ ගන්නවා. දැන් මෙහුම් වාසි තියපුවත් එක්කම තමයි. මේ විදිහට අපි දැන් මෙහෙම ලකුණු කරගන්නවා. මේ විදිහට ලකුණු කරගෙන මේක ඉවත් කරගන්න පුළුවන්. අපි පොඩ්ඩක් මෙතන ලකුණු කරන්න මෙන්න මෙතනින් අපි දික් කරගන්න ඕන මේ රේඛාව අපි අඩි රූල තියලා මෙන්න මෙහෙම දික් කරගන්න. ඊට පස්සේ දැන් අපිට ඒක ඕනේ වෙනවා. ඒ නිසා එතන ලකුණු කරගත්ත විශේෂයෙන් ඊට පස්සේ අපි මෙන්න මෙතන ඉඳලා අඟලක් පහත් කරනවා පිටිපස්සේ කරා ඉඳලා. අඟලයි. ඊට පස්සේ මෙන්න මෙතන ඉඳලා මෙතනනේ අපි කොන තිබ්බේ කරේ. එතන ඉඳලා අපි මේක හැඩ කරලා මේ විදිහට ඇඳ ගන්නවා. ඔන්න ඊට පස්සේ පිටිපස පළුවත් හරි. මේ අත්කට අපි මෙතන මේ වක්‍රයක් ගත්තට පිටිපස්සේ පළුව එහෙම ගන්නෙ නෑ. අපි කෙලින්ම අඳිනවා. ඇඳලා මෙතන ඉඳලා මේ වක්‍රය නැවත ඇඳගෙන එතන මෙහුම් වාසි තියන්නේ නැහැ. මොකද අපි කලින් මෙහුම් වාසි තිබ්බ තැන අපිට දැන් අහු වෙලා තියෙන්නේ මෙහුම් වාසියත් ඒකට. ඒ නිසා ඒක කපලා ගන්නවා මෙන්න මේ විදිහට නිකම්ම. එතකොට ඔන්න අපි පිටිපස්ස පළුවත් අපි නිර්මාණය කරගෙන ඉවරයි. අත මම මෙතනදි කියලා දෙන්නේ මගේ අත් වර්ගකයේදී මම මූලික අත සකස් කරගන්න විදිහ ඉතාම පැහැදිලිව කියලා දීලා තියෙනවා. ඒ නිසා ඒකින් බලන්න පුළුවන් කාලය නාස්ති කරන්න අවශ්‍ය නැහැ. ඒක අත්වර්ග කරනකොට මූලික අත කරලා තමයි මම අනිත් අත් කියලා දීලා තියෙන්නේ. ඒ නිසා පහසුවෙන් පුළුවන් ඒක නිර්මාණය කරගන්න. මෙන්න මේක තමයි පිටිපස පළුව. මෙන්න ඉදිරිපස පළුව. මේක එක මත සම්පාත වෙනවා හොඳට. මේක තියලා මහගන්න හරි ලේසි මේ බලන්නකෝ. බොහොම පහසුයි. මේක තමයි ෆ්‍රන්ට් එක. එතකොට මේක තමයි බෑක් එක. මේකේ කිසිම ඩාට්ස්ත් මොනවත් නැති මූලික පතුරුම. මේක ඇඳගෙන ඉවර වෙලා තමයි අපි ඕකේ තමයි නිර්මාණ කරන්නේ. ඊළඟට තමයි ගැටලුවක් තිබුණා මෙන්න මේ ෆ්ලෙයර්ඩ් ස්කර්ට් එක කපන්නේ කොහොමද? ඔන්න අපි රෙද්ද අරගත්ත දෙකට නැමුවා. හරි. රෙද්ද අරගෙන දෙකට නැමුවා. නමලා මෙන්න මේ කොනේ ඉඳලා. මෙන්න බලාගන්න මේ පැත්තේ මෙන්න මෙතනට මේ නැමලා මේ නැම්මට අර බලවාටි දෙක එන විදිහට. මෙන්න මේ විදිහට නමනවා. මේ විදිහට නමලා තමයි අපි ෆ්ලෙයර්ඩ් ස්කර්ට් එක කපන්නේ. යම් කිසි කෙනෙකුට හරි දැන් මේ පහළ කොටසේ කොටසක් ඉතුරු වෙනවා. එතකොට අපිට පුළුවන් ස්කර්ට් එක නමලා එකකින් මොනවා හරි කපා ගන්න කඳ කොටස. නමුත් කෙනෙකුට රෙද්ද මදි වෙනවා වගේ නම් උසට ගන්න ඕනේ නම් රෙද්ද මදි වෙනවා වගේ නම් විතරක් මෙන්න මෙහෙම නමලා ගත්තෙක් මම මේක පැහැදිලිව පේන්න අනිත් පැත්තට නැමුවා නම් හරි කියලා හිතනවා මට මේක මෙන්න මෙහෙම ත්‍රිකෝණේ නමලා ඊට පස්සේ නැවත මේ විදිහට නමන්න. හරි. ඒක නමමු හරියට. නමලා මෙන්න මේ විදිහට නමලත් ගන්න පුළුවන්. හරි මෙහෙමත් නමලා ගන්න පුළුවන්. මේක මේ හරි ක්‍රමේ නෙමෙයි ඇත්තටම. එතකොට මූට්ටු දෙකක් එනවා.
එහෙම ගත්තාම මූට්ටු දෙකක් එනවා. ඒ රෙදි පිරිමහ ගන්න ඕන හින්දා ඒ ක්‍රමේ කිව්වට ඒතර මූට්ටු දෙකක් එනවා. නමුත් හරිම ක්‍රමේ තමයි අපිට තනි මූට්ටුවක් එන්න ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට රෙද්ද දෙකට නමලා නැවත සැරයක් මෙන්න මේ විදිහට නමා ගන්න. ඕක ඉතින් රෙදි ප්‍රමාණය මගෙන් අහන්න එපා. එක එක්කෙනාගේ උස ප්‍රමාණය අනුව එක වෙනස් වෙනවනේ. ඒක තමන් තීරණය කරගන්න ඕන. මං කියන්නේ උස වගේ දෙගුණයක් ඕනේ අපිට රෙදි කියලා. අපි මහන රෙද්ද වගේ දෙගුණයක් අපිට රෙදි ඕනේ. උස වගේ දෙගුණයක් රෙදි ඕනේ. ඉතින් ඒක නිසා ඒක ඒ අනුව තීරණය කරලා ගණනය කරගන්න සැරෙන් සැර එක එක්කෙනාට මට එකින් එකට කියන්න බෑ. ඉතින් දැන් අපි මේක කරන්නේ ඉන තුනෙන් බෙදලා මෙන්න මෙතන ඉඳලා ඔන්න ওই විදිහට ටේප් එක තියාගෙන දැන් අපි මෙන්න මෙහෙම මම කියලා දෙන්න. මෙහෙම තියලා ඔන්න ඉනේ ඉන තුනෙන් බෙදපු මිම්ම අරගෙන මෙහෙම ලකුණු කරගෙන යනවා තියලා. හරි? එතකොට ඔන්න අපිට හැදෙනවා ඉන මිම්. ඊට පස්සේ අපිට ඕනේ උස. සාමාන්‍යයෙන් මේක යාර එකමාරකින් 60 පළල එකමාරකින් මෙතන ඉඳලා උඩරිම උස ගන්න පුළුවන් 25යි. ඊට වඩා ගන්න බැහැ කෙනෙක්ගේ 25ක් 27ක් විතර. ඒ නිසා ඒ අනුව රෙදි ප්‍රමාණය වැඩි කරගන්න. ඊට පස්සේ අපි හිතමු 7ක් කියලා මේකේ උස මට ඕනේ. ඔන්න දැන් මේ ඉනේ තියලා ටේප් එක මේ විදිහට ලකුණු කරගෙන යනවා. මේ 7 ළඟින් දෙපැත්තෙන් මේ විදිහට ලකුණු කරනවා. ඒතර ටේප් එක තියන්නේ අර ඉන ලකුණු කරගත්ත රේඛාවට. මේ විදිහට හැදෙනවා රේඛාවක්. ඊට පස්සේ අපි ඒක දිගේ කපලා සාය වෙන් කරගන්න පුළුවන් මේ විදිහට. දැන් මේකට තියෙන්නේ එක මූට්ටුවයි. අර මං ඉස්සලා කියපු විදිහට ගත්තා නම් එහෙම මූට්ටු දෙකයි. නේද? ඒ වුණාට රෙදි පිරිමහ ගන්න නම් මොනවා හරි කරගෙන අපිට එහෙට මෙහෙට කරලා මහ ගන්න වෙනවනේ. මහනවා වගේම පිරිමැස්මත් ගොඩක් අගේ. හොඳයි. දැන් මේ තියෙන්නේ ඔන්න ඒ ෆ්ලෙයර්ඩ් සාය. දැන් මේක මූට්ටු එකයි. මේ බලන්න. එක මූට්ටුවයි. මේකට රැලි නෑ සම්පූර්ණ ෆ්ලෑට් එක හරියට ඉනේ ගානට තියෙන. ඉතින් මේ විදිහට කපා ගන්න පුළුවන්. අපිට ගැටලු තිබුණා. මම හිතනවා මේ ගැටලු निराකරණය වුණා කියලා. හොඳයි. ඉදිරියේදී අපි තවත් ලස්සන ගවුම් මෝස්තරයක් සමගින් ඉක්මනින්ම හමු වෙමු.